නෑ ගොල මන් දැක්කාද පත්තරේ තියෙනවා වතුර දෙන්නේ එක මුරයක් දෙනවා අද ඉඳලා අද කියන්නේ අද එක නිකුත් කරත් තලාවක් යනවනේ පල්ලෙහාට එන්න 10 වෙනිදාට ගෙතර වතුර මුරේකුත් 10 වෙනිදා ඉඳලා 15 වෙනිදාට එක වතුර මුරේකුත් මම හිතන්නේ අපි කියන්නේ මේකට සෑහෙන වතුර දෙන්න මේක ජනතාව උද්ඝෝෂණය කරන නිසා ජනතාවගෙන් විශාල හඬක් එන නිසා ඒක මර්ධනය කරන්න මේ වතුර ටිකක් දීලා නිදහස් වෙනවද දන්නේ නැහැ. දැන් එමුතුමාම කිව්වා පහුගිය දවසර වතුර දුන්න ටික ටික දුන්නේ බොන්නවත් මදියේ ටික. අද මම හිතන්නේ වීගෝවිය විතරක් නෙවෙයි මේක නිසා උඩවලව අභය භූමියේ ඉන්න සතුන්ට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. සෙවනගල සීනි සමාගමේ සීනි නිෂ්පාදනය නවත්තන්න වෙනවා. ඉතනෝල් නිෂ්පාදනය නවත්තන්න වෙනවා. හේතු වතුර නැතිකම. ඉතින් රජය මේ විදුලිය නිෂ්පාදනය කරන්නේ බිලියන 4යි. වීගෝ විතර මේ අක්කර 65000 විනාශ වුණොත් බිලියන 18ක් රට අහිමි වෙනවා කියලා සංඛ්‍යාලේඛනවල කියනවා. ඉතින් අප පැහැදිලුව කියනවා එහෙමනම් හාල් ටික පිට රටින් ගෙනල්ලා මොකක් හරි කොමිස්සයක් ගහන්නත් මේවා බලා ඉන්නවත් දන්නේ නැහැ. ඔව්ද මේක කියලා තියෙන්නේ වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ මේ කියලා තියෙන 6 වෙනි මාසේ. ඊට පස්සේ දැන් අද පාර්ලිමේන්තුවේ කිව්වා වාරි මාර්ග ඇමති රොෂාන් රණසිංහ මැතිතුමා මම මේ කැබිනට් මණ්ඩලයේ 7 වෙනි මාසේ 14 වෙනිදා කිව්වා. දැන් මේ අන්තිම වෙනකන් ඉඳලා හදිසි මිල දී ගැනීම වලට යන්නේ යටිමැටි ගැනීම වලට තමයි. ඔය දේ ඒකමනේ මම දැන් කිව්වේ. අර්බුද හදලානේ එතකොට හදිසි මිල දී ගැනීම මෙහෙම කරන්න පුළුවන්. අර්බුදයක් ඇති වුණාම තමයි මිල දී ගැනීම කරන්න පුළුවන්. තීරණ ගන්න නිලධාරීන් නෙවෙයිනේ. තීරණ ගන්නේ දැන් රොෂාන් රණසිංහ මැතිතුමාම කිව්වනේ කැබිනට් මණ්ඩලයේ මම යෝජනා කරා කියලා. ඉතින් එහෙම මොකද කියන්නේ තියෙන්නේ කොහොමද නිලධාරීන්ට එනයි නිලධාරීන්ට විරුද්ධව පරීක්ෂණ තියන්න පුළුවන් ආණ්ඩුවට ඒක නොකර තමන්ගේ වැරද්ද නිලධාරීන් මත දාලා ඒකෙන් බේරෙන්න යනවා නෑ විපක්ෂයේ විදියට ගොවියට අසාධාරණයක් වෙද්දි ගොවියගේ කුඹුරු මැරෙද්දි රජය තීරණ නොගනද්දී අපිට සිද්ධ වෙනවා ගොවියා වෙනුවෙන් කටයුතු කරන්න ඉතින් ආණ්ඩුව මෙහෙම ගියොත් අරගලයක් නෙවෙයි මොනවෙයි දන්නේ ඉස්සරහට ආණ්ඩුව කියන අපි හොඳට කරනවා කෘෂි පද්ධතිය කෘෂිකර්ම පද්ධතිය කඩාවැටලා මේ රටේ හොඳම තිබ්බ එකක් තමයි අපේ කලාපේ හොඳම සෞඛ්‍ය සේවයේ තිබ්බ අපේ රටේ දැන් සෞඛ්‍ය සේවය කඩාවැටලා අධ්‍යාපනයේ පැත්තකින් කඩාවැටලා මිනිසුන්ගේ ආර්ථිකය කඩාවැටලා ණය ගෙවා ගන්න විදියක් නැහැ ඉතින් මේකද රජයේ හොඳට කරා කියන්නේ මේකද ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් කිව්වා මම හොඳටම කරා කියලා අන්තිම නිතමට යන්න වුණා රනිල් වික්‍රමසිංහ මහත්මයාත් කියනවා දැන් මම හොඳට කරනවා කියලා මොනවෙයි දන්නේ නැහැ එතුමාට